මම අර මහත්තයාගේ මල්ලිගේ ගෙදරට ගිහින් එන්නම්. මේ ඔක්කොම ගෙවල් මොප් කරලා ඒ ලස්සනට ඔක්කොම ලෑස්ති කරලා තියපන් ආ. රෑ හැන්දෑව වෙන්න කොහොම ඔක්කොම කරලා තියෙනවා. ආ හැන්දෑවට කට්ටිය එනවා මතක තියාගනින් ආ. ආ ආ යන් අක්කේ අපි වෙන අනිත් වැඩ කටයුතු හරි නෑ. හරි අක්කේ. ඔයගොල්ලෝ ඉන්න. නටන නටන කියලා තියෙනවා. මැණිකා ඇයි? වරෙන්. ඇයි මොකද? ඇයි මං පොඩි යුද්ධයක් නැද්ද බං? අයියෝ බෑ දැන් අපේ නෝනා ඒවි. මේ නෝනාගේ ප්‍රශ්නයක් නෑ. එයා ඉතින් සාලේ අපි කොහොම හරි ඉඳලා පොඩි යුද්ධයක් දාපන් බං. ආ එහෙනම් ඉක්මනට අපි ඩාන්ස් ටිකක් කරමුකෝ. ආ පොඩ්ඩක් කරමු. ආ. නෑ නෑ මේක වැරදි. මේක වැරදි. මේක හරියන්නේ නෑ. මේක මේ ඕගොල්ලෝ දෙන්න ඉන්නේ ඩාන්ස් කරන්නමයි ඉන්නේ බලාගෙන. මේ එක පාරටම ඩාන්ස් දැන් ඔය දෙන්න බලාගෙන ඩාන්ස් කරන්න බෑ. ඒක බෑ. ඔයා බෑ කියන්නේ.